ඔයාලටත් ගොඩක් වෙලා අවධානයෙන් පාඩම් කරන්න බැරිද? ටිකක් වෙලා පාඩම් කරගෙන යනකොට වෙන වෙන දේවල් කරන්න හිතෙනවද? එහෙනම් අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියන්න බලාපොරොත්තු වෙන්නේ හිත ફોකස් කරගෙන අවධානය පාඩමට තියාගන්න පුළුවන් ක්‍රම 8ක් ගැන. ඉතින් ඔයාලා තාමත් අපේ Be Free YouTube channel එකට subscribe කරලා නැත්නම් දැම්මම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් වැඩි කතා නැතුවම අපි ගිහිල්ලා බලමු කොහොමද අවධානය පාඩමට රඳවගන්නේ කියලා. පළවෙනි ක්‍රමයේ විදියට මම ඔයාලට කියන්න යන්නේ අලුත් මාළු ටිප් එකක්. ඉතින් මේ ගැන මම මීට කලින් අපේ වීඩියෝස් වලින් කියලා නැහැ. ඒ තමයි ඔයාලා පාඩම් කරන එක රෙකෝඩ් කරගන්න. ඉතින් දැන් ඔයාලා බලනවා ඇති මොකක්ද ඒකේ තේරුම කියලා. මේක ටිකක් අමුතු දෙයක් වගේ ඔයාලට පේනුනට හැබැයි ඒක ගොඩක්ම සාර්ථක ක්‍රමවේදයක්. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා පාඩම් කරන්න පටන් ගන්න කලින් ඔයාලගේ ෆෝන් එකෙන් වීඩියෝ ඔන් කරලා ඔයාලා පාඩම් කරන එක වීඩියෝ කරන එක. ඉතින් ඔයාලා මේ විදිහට කරනකොට ඔයාලා හරියට පාඩම් කරනවද වෙන වෙන දේවල් කරනවද ඔයාලට පාඩම් කරන්න කියලා මතක් කරන්න වෙන කවුරුත් ඉන්න ඕනේ නැහැ. මොකද ඔයාලගේ කැමරාවේ හැමතිස්සෙම ඔයා දිහා බලාගෙන ඉන්නේ. ඉතින් කවුරු හරි ඔයා දිහා බලාගෙන ඉන්නවා කියලා හිතනකොට ඔයාලට වෙන වෙන දේවල් කරන්න හිතෙන්නේ නැහැ. මන් දිහා අරයා බලාගෙන ඉන්නවනේ කියලා හිතලා ඔයාලා ආපහු පාඩම් වැඩ කරන්න යනවා. අනිත් එක තමයි මේ විදිහට ඔයාලා පාඩම් කරන එක වීඩියෝ කරලා පස්සේ වෙලාවක ඔයාලට ස්පීඩ් එකෙන් යවලා බලන්න පුළුවන් නම් ඔයාලට තේරෙයි ඔයාලට එක දිගට කොච්චර වෙලා පාඩම් කරන්න පුළුවන්ද මොන වගේ වෙලාවල් වලටද ඔයාලා පාඩම් කරන්නේ එක නවත්තලා වෙන වෙන දේවල් කරන්නේ ඒ ඔයාලා කරන වෙන වෙන දේවල් මොනවද අන්න ඒ වගේ දේවලුත් ඔයාලට දැනගන්න පුළුවන් වෙයි. දෙවෙනි එක තමයි ඔයාලා පාඩම් කරන්න පටන් ගන්න කලින් ඔයාලගේ දවසේ ප්ලෑන් එකක් හදලා ඉන්න. ඉතින් මේ විදිහට ඔයාලගේ පාඩම් වැඩ දාලා ප්ලෑන් එකක් හදාගන්න එක ගොඩක් වැදගත් දෙයක් වෙනවා. අන්න ඒ විදිහට ප්ලෑන් එකක් හදනකොට ඒක ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්නත් ඕනේ. මොකද ඒකට හේතුවක් තියෙනවා. ඔයාලා පාඩම් කරන්න යන්න කලින් ඔයාලා හරියටම දැනගෙන ඉන්නවා නම් මොකක්ද ඔයාලා පාඩම් කරන්නේ මොන පාඩමද මොන විෂයද ඒකේ කොච්චර පිටු ගණක් පාඩම් කරනවද ඔයාලා පොත කියවලා පාඩම් කරනවද එහෙම නැත්නම් ගණන් හදනවද අන්න ඒ දේවල් ඔයාලා හරියටම දැනගෙන හිටියම ඔයාලට පාඩම් කරන්න ලේසි වෙනවා. එතකොට ඔයාලගේ අවධානය වෙනස් වෙන්නේ නැහැ. ඉතින් මේකෙදි ඔයාලා 7 ඉඳන් 8 වෙනකම් විද්‍යාව පාඩම් කරනවා කියලා ලිව්වට ඒක හරියට ප්ලෑන් එක හැදීමක් නෙමෙයි. ඔයාලා ලියන්න ඕනේ විද්‍යාව පොතේ පිටු 62 ඉඳලා 82 වෙනි පිටුව වෙනකම් මම පාඩම් කරලා ඒ ටිකේ ෂෝට් නෝට්ස් හදලා ඉවර කරනවා කියලා. අන්න ඒ විදිහට හරියටම විස්තර සහිතව ඔයාලා ප්ලෑන් එකක් හදාගත්තම පාඩම් කරන්න ගිහිල්ලා ඔයාලා කල්පනා කරන්න ඕනේ නැහැ මම මොනවද දැන් පාඩම් කරන්න කියලා. මොකද ඔයාලා හරියටම දන්නවා ඔයාලා පාඩම් කරන්න ඕන දේවල්. ඉතින් එතකොට ඔයාලගේ අවධානය පාඩමට යොමු කරලා තියාගන්න ඒක උදව්වක් වෙනවා. තුන්වෙනි එක තමයි ඇත්තටම ඔයා මහන්සි වෙලා පාඩම් කරන්නේ ඇයි කියලා ලියා ගන්න. ඉතින් ඔයාලගේ අවධානය පාඩමට රඳවා ගන්න පුළුවන් තවත් හොඳ ක්‍රමයක් තමයි මේක. ඔයාලා තාම හරියටම දන්නේ නැත්නම් ඇයි ඔයාලා මේ මහන්සි වෙලා පාඩම් කරන්නේ කියලා ඔයාලට පාඩම් කරන්න එපා වෙන්න පුළුවන්. ටිකක් පාඩම් කරගෙන යනකොට වෙන වෙන දේවල් කරන්න හිතෙන්න පුළුවන්. හැබැයි ඔයාලා හරියටම දන්නවා නම් ඇයි ඔයාලා හරියටම පාඩම් කරන්නේ මෙච්චර මහන්සි වෙලා පාඩම් කරන එකේ තේරුම මොකක්ද කියලා ඔයාලට කොයිම වෙලාවකවත් පාඩම් කරනකොට අවධානය වෙනස් වෙන්නේ නැහැ. මොකද ඔයාලා දන්නවා ඔයාලා අනිවාර්යයෙන් පාඩම් කරොත් විතරයි ඔයාලට ඒ ටාගට් එකට යන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලා මෙච්චර කල් හිතලා නැත්නම් ඇයි ඔයාලා මෙහෙම මහන්සි වෙලා පාඩම් කරන්නේ කියලා දැම්මම කොලිකුයි පෑන්කුයි අරන් හොඳට හිතලා ඔයාලා මේ විදිහට මහන්සි වෙලා පාඩම් කරන්න හේතු ලියා ගන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයාලට ඉංජිනේර කෙනෙක් වෙන්න ඕනද එහෙම නැත්නම් ડોක්ටර් කෙනෙක් වෙන්න ඕනද සාර්ථක ජීවිතයක් ගත කරන්න ඕනද හොඳ ගෙයක් ගන්න හොඳ වාහනයක් ගන්න ඔයාලගේ දෙමව්පියන්ට හොඳට සලකන්න අන්න ඒ වගේ ඔයාලගේ හිතට එන ඕනම හේතුවක් මේකෙදි ලියා ගන්න. ඉතින් ඒ විදිහට ඔයාලා පාඩම් කරන්න හේතු ලියලා ඒක ඔයාලට නිතරම පේන තැනක තියාගන්න. ඔයාලට පාඩම් කරන්න හිතෙන්නේ නැති වුණාම ඔයාලගේ අවධානය වෙනස් වුණාම ඔයාලට පුළුවන් ඉක්මනටම ඒ කොලේ අරන් බලන්න. ඊට පස්සේ ඔයාලට ආපහු පාඩම් කරන්න උනන්දුවක් ඇති වෙයි. හතරවෙනි එක තමයි ඔයාලා කරලා ඉවර කරපු වැඩ මාක් කරගන්න. හැමදාම එදා දවසේ ඔයාලට පාඩම් කරලා ඉවරලා දවස ඉවර වෙනකොට බලා ගන්න තියෙන්න ඕනේ ඔයාලා මොනවද එදා දවසේ පාඩම් කරලා ඉවර කරේ කියලා. ඉතින් මේකට ඔයාලා හැමදාම රැට නිදා ගන්න යන්න කලින් කොලයක් සහ පෑනක් අරගෙන ඔයාලා එදා දවසේ කරපු වැඩ හරියට ලියා ගන්න ඕනේ.
මේකෙදිත් ඔයාලා ඒ කරපු වැඩ හොඳට විස්තර සහිතව ලියා ගන්න. මම විද්‍යාව පොතේ පිටු අංක 62 ඉඳලා පිටු අංක 82 වෙනකම් පාඩම් කරලා ඉවර කරා. මම මේ පාඩමේ මෙච්චරක් ෂෝට් නෝට් ගහුවා. අන්න ඒ වගේ හරියටම ඔයාලා කරපු දේවල් විස්තර සහිතව ලියා ගන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලා අර කලින් හදාගත්තු ස්ටඩි ප්ලෑන් එකේ ඔයාලා කරලා ඉවර කරපු වැඩ ඉස්සරහින් හරි ලකුණක් දාගන්න. එතකොටත් ඔයාලා දන්නවා ඔයාලා ඒ වැඩ කරලා ඉවරයි කියලා. ඉතින් මේක මේ විදියට ඔයාලා කරපු වැඩවලින් හරි ලකුණක් දාගන්න එක එහෙමත් නැත්නම් කරපු වැඩ මාක් කරගන්න එක හේතු දෙකක් නිසා වැදගත් වෙනවා. පළවෙනි එක තමයි එතකොට ඒක දිහා බැලුවම ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඔයාලා කරන්න ඕන වැඩ ටික ඔයාලා හරියට කරගෙන යනවාද කියලා. අනිත් එක තමයි ඔයාලා මෙච්චර වැඩ කරලා ඉවරයි කියලා ඔයාලට මොටිවේෂන් එකක් ඇති කරගන්නත් ඒක ලොකු උදව්වක් වෙනවා. පස්වෙනි එක තමයි ඔයාලට ඒ වෙලාවට කරන්න තියෙන දේට අදාළ දේවල් විතරක් මේසෙ උඩින් තියාගන්න. ඉතින් ඔයාලා පාඩම් කරනකොට ඔයාලගේ වටපිටාව පිළිවෙලකට තියෙන එක ගොඩක් වැදගත් වෙනවා. එතකොට තමයි ඔයාලගේ මොළයට ඒ පාඩමට අවධානය යොමු කරලා පාඩම හරියට කරගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම ඔයාලා පාඩම් කරන තැන පාඩම් මේසේ ගොඩක් පිළිවෙලට තියෙන්න ඕන. විද්‍යාඥයන් සමීක්ෂණ වලිනුත් මේ බව තහවුරු කරලා දීලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා හැමතිස්සෙම පාඩම් කරනකොට ඔයාලා විද්‍යාව විෂය පාඩම් කරනවා නම් විද්‍යාව විෂය ඒ වෙලාවේ පාඩම් කරන එකට අවශ්‍ය බඩු ටික විතර ඔයාලගේ මේස උඩ තියාගන්න. පැන්සල් විද්‍යාව විෂයට අදාළ පොත් දෙක තුනක් ඔයාලා ඒ විෂය ඒ වෙලාවේ පාඩම් කරන ටික විතරක් තියාගන්න. ඔයාලා විද්‍යාව පාඩම් කරනකොට ගණන් පොතුයි ඉංග්‍රීසි පොතුයි ඉතිහාසය පොතුයි හැම දෙයක්ම මේස උඩ තියාගෙන ඉන්න එපා. එතකොට ඔයාලගේ අවධානය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ මේසේ ටිකක් අපිලිවෙල නම් ඔයාලා පාඩම් කරන්න කලින් විනාඩි 2-3ක් අරගෙන ඔයාලගේ මේසේ පිළිවෙලට අස් කරගන්න. ඉතින් ඒකට මහ ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඒකෙන් ඔයාලගේ අවධානය පාඩමට තියාගන්න පුළුවන් වෙනවා. මේ විදිහට මේසේ අස් කරලා ඉවර වෙලා ඔයාලා පාඩම් කරන වැඩ පටන් ගන්න. ඊළඟ එක තමයි ඔයාලා පාඩම් කරන්න පටන් ගන්න කලින් මොළයට එක්සර්සයිස් කරන්නත් පුරුදු වෙන්න. මොළයට එක්සර්සයිස් කරනවා කියන්නේ විශේෂයෙන්ම ගැඹුරින් හුස්ම ගන්න එක. මේ විදිහට ගැඹුරින් හුස්ම ගත්තම ඔයාලට අවධානය එක තැනක තියාගන්න ඒක උදව්වක් වෙනවා. විද්‍යාඥයන් සමීක්ෂණ කරලා තහවුරු කරලා දීලා තියෙනවා ඔයාලා ගැඹුරින් හුස්ම ගන්න එක සහ ඔයාලගේ මොළයේ ස්ථාවරභාවය අතර ප්‍රබල සම්බන්ධතාවයක් තියෙනවා කියලා. ඉතින් ඒක නිසා ඔයාලට පාඩම් කරන්න පටන් ගන්න කලින් හැමදාම මේ ගැඹුරින් හුස්ම ගන්න එක්සර්සයිසස් කරන්න පුළුවන් නම් ඔයාලට පාඩමට අවධානය ලේසියෙන්ම තියාගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඒක කරන්න තියෙන්නේ. මුලින්ම S2 පියාගෙන නහයෙන් ගැඹුරු හුස්මක් අරගන්න. ඊට පස්සේ ඔයාලට ඔයාලගේ පෙනහළු හුස්ම වලින් පිරීලා කියලා දැනෙනකොට තවත් තප්පර දෙකක් ඒ හුස්ම අල්ලගෙන ඉන්න. ඊට පස්සේ හිමින් සැරේ මේ හුස්ම නහයෙන්ම පිට කරන්න ඕනේ. මෙන්න මේ ටික ඔයාලා හරිම හිමින් තමයි කරන්න ඕනේ. එකපාරට හුස්ම අරන් එකපාරට හුස්ම පිට කරන්න එපා. හුස්ම ගන්නකොට වගේම හුස්ම පිට කරනකොටත් ඒක හරිම හිමින් කරන්න ඕනේ. ඉතින් ඔයාලා මේ විදිහට හුස්ම ගන්න හුස්ම පිට කරන එක්සර්සයිස් හැමදාම පාඩම් කරන්න පටන් ගන්න කලින් 3 පාරක් කරොත් එහෙම ඔයාලට ලේසියෙන්ම පාඩම් කරන්න පුළුවන් වෙනවා. අවධානයත් පාඩමට හොඳට රඳවාගෙන. ඒ වගේම තමයි කොයිම වෙලාවකවත් ඇඳේ ඉඳන් පාඩම් කරන්න එපා. ඉතින් මේක මම ඔයාලට අපේ වීඩියෝස් වලින් කීප සැරයක්ම කියලා තියෙනවා. ඔයාලට පාඩම් කරන්න ඇඳේ ඉඳගෙනවත් ඇඳේ හාන්සි වෙලාවත් හරියට පාඩම් කරන්න බෑ. ඉතින් ඔයාලා නිදාගන්න තමයි ඇඳ පාවිච්චි කරන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා නිදාගන්න තැනයි ඔයාලා පාඩම් කරන තැනයි එකම තැනක් වෙන්න බෑ. ඒක ගොඩක් වැදගත් දෙයක්. ඔයාලා ඇඳේ ඉඳන් පාඩම් කරනවා නම් ඔයාලට අවධානය පාඩමට හරියට තියාගන්න බැරි වෙන්නේ එතකොට මොළයට සිග්නල් එකක් යනවා ඔයාලා නිදාගන්න ලෑස්ති කියලා. ඉතින් ඒක නිසා ඔයාලා ඇඳේ ඉඳන් හරි ඇඳේ හාන්සි වෙලා හරි පාඩම් කරනකොට ටිකක් වෙලා යනකොට ඔයාලට කම්මැලි එනවා. නිදිමත වෙනවා. සමහර ලාවට දන්නේම නැහැ නිින්දත් ගිහිල්ලා. අන්න ඒක නිසා තමයි කියන්නේ ඔයාලා කොයිම වෙලාවකවත් පාඩම් කරන්න ඇඳ තෝරගන්න එපා කියලා. අනිවාර්යයෙන්ම පුටුවක් සහ මේසයක් තෝරගන්න ඔයාලා පාඩම් කරන්න. අනිත් එක තමයි ඔයාලා ඔයාලගේ ගෙදර අයට කියලා තියන්න ඔයාලා මොන වෙලාවටද පාඩම් කරන්න කියලා. ඉතින් සමහර විට මේ විදිහට ඔයාලා ගෙදර අයට ගිහිල්ලා කිව්වම මම මේ වෙලාවට පාඩම් කරනවා කියලා එයාලට අමතක වෙන්නත් පුළුවන්. ඒක නිසා හොඳම දේ තමයි ඔයාලා පාඩම් කරන වෙලාවල් කොලයක ලියලා ඔයාලගේ කාමරයේ දොරේ එහෙමත් නැත්නම් කුස්සියේ ෆ්‍රිජ් එකේ දොරේ අලවන එක. ඉතින් එතකොට ගෙදර අයට කොයිම වෙලාවකවත් ඔයාලා පාඩම් කරන වෙලාවල් අමතක වෙන්නේ නැහැ. මොකද අර කොලේ ඇලෙව්වම ඒක දැක්කම එයාලට මතක් වෙනවා ඔයාලා ඒ වෙලාවට පාඩම් කරනවා කියලා. ඉතින් ඔයාලා ඒ වෙලාවට පාඩම් කරනවා කියලා දන්න නිසා ගෙදර අය ඇවිල්ලා ඔයාලට බාධා කරන්නේත් නැහැ. ඒ වගේම තමයි මේකෙන් තවත් වාසියක් තියෙනවා.
ඉතින් ඔයාලා පාඩම් කරන්න තියෙන වෙලාවක ටීවී බලන්න ලෑස්ති වුණොත් එහෙම ගෙදර අය දන්නවනේ ඒ වෙලාව ඔයා පාඩම් කරන වෙලාවක් කියලා. ඒක නිසා අම්මා තාත්තා ඔයාලට බනින්න ගන්නවා පාඩම් කරන්නේ නැතුව ටීවී බලනවා කියලා. ඉතින් ඒක නිසා ඔයාලට ආපහු පාඩම් කරන්න යන්න වෙනවා. මේ විදිහට ඔයාලා ගෙදර අයව දැනුවත් කරලා තිබ්බම ඔයාලට බාධා වෙන්නේ නැතුව පාඩම් වැඩ ටික හරියට කරගන්න පුළුවන් වෙනවා. ඔයාලගේ හිත ફોකස් කරගෙන අවධානය පාඩමට තියාගන්න පුළුවන් ක්‍රම 8ක් ගැන මම ඔයාලට මේ වෙනකොට කිව්වා. ඉතින් ඇත්තම කිව්වොත් මේ ගැන කියන්න තවත් ක්‍රම 7ක් මං ළඟ තියෙනවා. හැබැයි මේ වීඩියෝ එක ගොඩක් දිග වෙන නිසා ඒ ටික මම ඔයාලට මේ වීඩියෝ එකේ කියන්නේ නැහැ. ඊළඟ වීඩියෝ එකේ මම ඔයාලට හිත ફોකස් කරගෙන පාඩමට අවධානය යොමු කරගන්න පුළුවන් තවත් ක්‍රම 7ක් ගැන අරගෙන එන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඉගෙන ගන්න නම් ළමයිලාට ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේකට ලයික් කරලා ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඉතින් එහෙනම් අපි මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.